මේ තමයි ඔරිජිනල් යුනියන් ස්ටීල් 0.47 ඔරිජිනල් තහඩුව. මේ ඔයාලට පේනවනේ මේ තියෙන මේ යුනියන් ස්ටීල් කොරියා කියලා තියෙනවා. මේක තමයි ඔරිජිනල් තහඩුව. මේ තමයි අපි කතුරෙන් බෙන්ඩ් එකක් කපන විදිය. මේ තමයි මේ කතුරෙන් අපි කපලා මේ විදියට තමයි අපි බෙන්ඩ් කරන්නේ. සමහරු ග්‍රයින්ඩර් වලින් කපන්නේ මේ බෙන්ඩ් තමයි. ග්‍රයින්ඩරෙන් කප්පුවාම ඉක්මනටම පීල දිරනවා. දිරන්නේ නැති වෙන්න කතුරෙන් තමයි කපන්න ඕන. එතකොට තමයි අවුරුදු 10ක වොරන්ටියක් දෙන්නේ. මෙන්න මේ විදියට තමයි අපි බ්‍රැකට් සවි කරන්නේ. සමහරු මේක මේ පීලි යනෙන් පරාලෙටම හයි කරනවා. අපි එහෙම නෙමෙයි කරන්නේ. අපි සාමාන්‍යයෙන් බිම තියලා තමයි බ්‍රැකට් දාගෙන ඉන්නේ. දාලා පස්සේ පීලි යන වලින් තමයි අපි අල්ලන්නේ. ඒ විදියට තමයි අපි මේ කම්ප්ලීට් කරන්නේ. මේ තියෙන්නේ මෙතනත් ඔයාලට පෙන්නන්න. මේ තියෙන ඔරිජිනල් යුනියන් ස්ටීල් බැජ් එක. මේක තමයි හොඳම අවුරුදු 10ක් වොරන්ටි තියෙන හොඳම තහඩුව. ඔය බාල තහඩුව වලට රැවටෙන්න එපා. මේ වගේ වගකීමක් තියෙන තැනකින් වගකීමක් තියෙන විදිහට වැඩේ කරගත්තාම තමන් කරන වැඩේ සාර්ථකව කරගන්න පුළුවන්. ඉතින් හරියට හොයලා බලලා වැඩක් දෙද්දි හොඳ කරන කෙනෙකුට වැඩක් දෙන්න ඕන.